ඉන්සියුලින් කියලා කියන්නේ දියවැඩියා රෝගීන්ට ලබා දෙන දඬුවමක්ද? දියවැඩියාවේ ප්‍රභේද 3ක් පිළිබඳව අපි සාකච්ඡා කරා. පළවෙනි වර්ගයේ දියවැඩියාව, දෙවෙනි වර්ගයේ දියවැඩියාව සහ ගර්භණී සමයේදී ඇතිවෙන දියවැඩියාව විදිහට. ඉතින් මේ පළවෙනි වර්ගයේ දියවැඩියාව ඇති පුද්ගලයින් අනිවාර්යෙන්ම ජීවත් වීම සඳහා ඉන්සියුලින් ලබාගත යුතුමයි. ඒ මොකද ඒගොල්ලන්ගේ අග්න්‍යාශය මගින් ඉන්සියුලින් හැදෙන්නේ නැහැ. නැත්තම් හැදෙන්නේ ඊ타ත්ම සුළු වශයෙන්. එම නිසා මෙම පුද්ගලයන් ජීවත් වීම සඳහා ඉන්සියුලින් ලබාගත යුතුමයි. නමුත් දෙවනි වර්ගයේ දියවැඩියාව ඊට වඩා ටිකක් වෙනස්. අපි දන්නවා දෙවනි වර්ගයේ දියවැඩියාව තමයි අපි කවුරුත් අතර සුලභව දක්නට ලැබෙන්නේ. ඒක ඇති වෙලා තියෙන්නේ අපේ ජීවන රටාවේ ඇති වෙච්ච වෙනස්කම් හින්දා. ඒ නිසා එයට ඉන්සියුලින් අවශ්‍යද? අපි බලමු. දෙවනි වර්ගයේ දියවැඩියාව ඇති පුද්ගලයින් අනිවාර්යෙන්ම ඖෂධ ලබාගත යුතුයි. ඒ වගේම ආහාර පාලනය කරගත යුතුයි. දෙවනි වර්ගයේ දියවැඩියාව මුල් කාලයේදී හෝ ඖෂධ මගින්, ඒ කියන්නේ බොන බෙහෙත් මගින් පාලනය කරගන්න පුළුවන්. හැබැයි දියවැඩියාව හැදිලා අවුරුදු 10ක් අවුරුදු 15ක් විතර ගියාට පස්සේ එම පුද්ගලයින්ගේ අග්න්‍යාශය මගින් ඉන්සියුලින් හැදීම ටික ටික අඩු වෙනවා. ඒ නිසා ඇතැම් වෙලාවල් වලදී මෙම රෝගීන්ද ඉන්සියුලින් ලබාගත යුතුයි. ඉතින් අපි මුලින් බොන බෙහෙත් ලබා දුන්නාට පස්සේ දැන් මුලදී හොඳට කන්ට්‍රෝල් වෙනවා එක ඖෂධයකින්, එහෙම නැතිනම් ඖෂධ දෙකකින් විතර. ටික කාලයක් යද්දී ඔබේ සීනි මට්ටම පාලනයෙන් ගිලිහෙනවා. එතකොට අපට නැවතත් බොන බෙහෙත් අලුත් වර්ග එකතු කරන්නට වෙනවා. මෙහෙම ගිහිල්ලා එක්තරා අවස්ථාවකදී එනවා බොන බෙහෙත් වලින් සීනි මට්ටම පාලනය වෙන්නේ නැහැ. ඉතින් මේ අවස්ථාවේදී වෛද්‍යවරුන් විසින් ඉන්සියුලින් ඔබට ලබා දෙනවා. නමුත් අපි දකිනවා ගොඩාක් පුද්ගලයින් මෙම ඉන්සියුලින් ප්‍රතික්ෂේප කරනවා. උදාහරණයක් විදිහට අපගේ සායනයට එන බොහෝ රෝගීන්ගෙන් ලැබෙන ප්‍රතිචාරය තමයි, අනේ ડોක්ටර්, මම තව මාසයක් try කරලා බලන්නම්, උපරිමයට ආහාර පාලනය කරන්නම්, ඉන්සියුලින් නම් දෙන්න බෑ, ඉන්සියුලින් විදින්න නම් හරි අමාරුයි. ඉන්සියුලින් තියෙන්නේ එන්නතක් විදිහට. ඒක එන්නතක් විදිහට තියෙන්නත් හේතුවක් තියෙනවා. මොකද ඉන්සියුලින් කියලා කියන්නේ අපේම ඇඟේ හැදෙන ප්‍රෝටීන් එකක්. ඒක පිටින් ලබා දුන්නත් ඒ ප්‍රෝටීන් එක විදිහට තමයි ලබා දෙන්න තියෙන්නේ. ඒක පිටින් එහෙම ලබා දුන්නාම අපේ ඇඟ ඇතුලේදී ඒකත් ජීර්ණය වෙලා යනවා. ඒක නිසා ඉන්සියුලින් වලින් වෙන වැඩේ කෙරෙන්නේ නැහැ. ඒක හන්දා ඉන්සියුලින් තියෙන්නේ එන්නතක් විදිහට. ඉතින් මේ එන්නත් වලට ගොඩක් කට්ටිය බයයි. ඒක හින්දා ගොඩක් කට්ටිය ඉන්සියුලින් ප්‍රතික්ෂේප කරනවා. හැබැයි බොන බෙහෙත් වලින් පාලනය කරන්න බැරි වුණාම, දෙවනි වර්ගයේ දියවැඩියාව ටිකක් කල් තිබුණාම අපිට අනිවාර්යෙන් ඉන්සියුලින් පාවිච්චි කරන්න වෙනවා. ඉන්සියුලින් පාවිච්චි කරේ නැත්නම් ඔබගේ සීනි මට්ටම අර ප්‍රශස්ත අගයට වඩා වැඩි වෙනවා. ඇතැම් විට නෙවෙයි, බොහෝ වෙලාවක සංකූලතා ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ ඉන්සියුලින් එන්නතක් විදිහට ලබා ගන්න බය වෙන්න ඕනේ නැහැ. ඒ වගේම දැන් අපි ඉන්සියුලිනුත් පාවිච්චි කරලා අවුරුදු 100ක් ගත වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඉන්සියුලින් ඊ타ත්ම හොඳ ඖෂධයක් සහ එය ලබා ගැනීමට කිසිසේත්ම බය වෙන්න ඕනේ නැහැ. ඉතින් ඉන්සියුලින් ඔබට අවශ්‍ය නම් අවශ්‍යයි. එය වෛද්‍යවරයා විසින් නිර්ණය කළායින් පස්සේ ඒක ගන්න චකිතයක් ඇති කරගන්න එපා. ඒක එන්නතක් තමයි. නමුත් ඊ타ත්ම සියුම් ඉන්ජෙක්ෂන් කටු, එහෙමත් නැතිනම් එන්නත් කටු දැනට තියෙනවා. එම නිසා ඔබට දැනෙන වේදනාව ඊටමත් අවමයි. ඉතින් අපි ඉන්සියුලින් ඇතැම් පුද්ගලයෙකුට එක් වේලක් පමණක් ලබා දෙනවා. සමහර පුද්ගලයින්ට දෙවේලක්, ඇතැම් පුද්ගලයින්ට කිහිප වතාවක් ගසන එන්නත් කරනු ලබන ඉන්සියුලින් පාවිච්චි කරනවා. ඉතින් මේ ඉන්සියුලින් ලබා ගැනීම මගින් ඔබ සමහර වෙලාවට වළක්ව ගන්නේ දරුණු හෘදයාබාධයක් වෙන්න පුළුවන්. ඒ වගේම අංශභාග තත්වයක් වෙන්න පුළුවන්. ඉතින් ඇඳට වැටිලා කකුලක් අතක් පන නැතුව, කන්න බැරුව, බටේකින් කෑම දදා කතා කරගන්න බැරුව
ඉන්න අංශභාග තත්වයක් වළක්ව ගන්නවා නම් ඇයි ඔබ ඉන්සියුලින් ගන්න පසුබට වෙන්නේ? ඉන්සියුලින් වලින් ලොකු අතුරු ආබාධ ඇති වෙන්නේ නැහැ. ගොඩක් කට්ටිය බයයි සීනි මට්ටම අනවශ්‍ය විදිහට පහත වැටෙයිද කියලා. ඉතින් ඒක අපිට අතුරු ආබාධයක් කියලා හඳුන්වන්න බෑ. මොකද ඉන්සියුලින් වලින් කෙරෙන්නේ අපගේ සීනි මට්ටම අර ප්‍රශස්ත මට්ටමකට ගේන එක. හැබැයි සමහර වෙලාවල් වලදී හයිපෝග්ලයිසීමියා තත්ත්වය එහෙමත් නැතිනම් අධික ලෙස සීනි අඩුවීම දකින්නට ලැබෙනවා. හැබැයි එතනදී රෝගීනොත් ඇතැම් වෙලාවට මේ ඉන්සියුලින් ගහලා කෑම කන්නේ නැතුව ඉන්නවා. එහෙම කරන්න බෑ. ඉන්සියුලින් ගැහුවට පස්සේ ඔබ කෑම ගත යුතුයි. නමුත් ඔබට කෑම ගන්නට කලින් තීරණය කරන්න පුළුවන් මම අද ගන්නෙ මොකක්ද? මම ඒ සඳහා ගනු ලබන මාත්‍රාව කුමක්ද කියලා. උදාහරණයක් විදිහට අපි සාමාන්‍යයෙන් දෙවනි වර්ගයේ දියවැඩියාව තියෙන පුද්ගලයන් හට නිර්ණය කරන්නේ එකම ගානක ඉන්සියුලින් ප්‍රමාණයක්. එතකොට උදේ හවස ඔබගේ සීනි මට්ටම නිර්ණය කිරීමෙන් අනතුරුව. නමුත් ඇතැම් වෙලාවට ඔබ සලාදයක් වගේ කාලා හිටියොතින් අපි ඒ ප්‍රමාණයම ඉන්සියුලින් ලබා දුන්නොතින් ඔබගේ සීනි මට්ටම අනවශ්‍ය විදිහට අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔබට සලාද ආහාරයට ගන්න පුළුවන්. නමුත් ඒ වෙලාවේදී ගහන ඉන්සියුලින් ටිකක් අඩු කරලා ගහන්න. ඇතැම් පුද්ගලයන් ඉන්සියුලින් ගහලා වෙනදා කරන්නේ නැති ව්‍යායාම ප්‍රමාණයක් කරනවා. ඉතින් ඔබට අවශ්‍ය නම් ව්‍යායාම කරන්න පුළුවන්. නමුත් ඒ වෙලාවේදී ඔබ අමතර ආහාර වේලක් ලබා ගන්න. එහෙමත් නැතිනම් ව්‍යායාම කිරීමට පෙර එය නිර්ණය කිරීමෙන් පස්සේ ඉන්සියුලින් ප්‍රමාණය යම් ප්‍රමාණයක් අඩු කරලා ගහන්න. මේවා කොච්චර ප්‍රමාණයකින් අඩු කරන්න ඕනේද? ඒ වගේ දේවල් ඔබට වෛද්‍යවරයා සමග සාකච්ඡා කරලා තීරණය කරන්න පුළුවන්. ඉතින් ඉන්සියුලින් කියලා කියන්නේ දඬුවමක් නෙවෙයි. ඉන්සියුලින් කියලා කියන්නේ හොඳ බෙහෙතක්. ඔබගේ සීනි මට්ටම හොඳට පාලනය කරනු ලබන හොඳ බෙහෙතක්. ඉතින් ඉන්සියුලින් ඔබගේ වෛද්‍යවරයා විසින් නිර්ණය කළා නම් ඒක ගන්න පසුබට වෙන්න එපා. ඒක ඉන්සියුලින් නියමිත මාත්‍රාවෙන් අරගෙන ඔබගේ සීනි ප්‍රශස්ත මට්ටමකින් තියාගන්න. එතකොට ඒ සීනි මට්ටම නිසා ඇතිවෙන සංකූලතා වළක්ව ගන්න පුළුවන්. ඒ වගේම ගර්භණී සමයේදී ඇතිවන දියවැඩියා තත්ත්වයන් සඳහා අපි ඉන්සියුලින් ඖෂධය ලබා දෙනවා. දැන් අපි දන්නවා ගර්භණී සමයේ අපි ගොඩක් ඖෂධ ලබා දෙන්නේ නැහැ. නමුත් ඉන්සියුලින් ඖෂධය ලබා දෙනවා. ඒක නිසා ඒක කොච්චර සේෆ්ද කියන එක. කියන්නේ ඉන්සියුලින් වලින් අතුරු ආබාධ ඇති වෙනවා නම් අපි ගර්භණී සමයේදී ලබා දෙන්නේ නැහැනේ. ඒ කියන්නේ ඉන්සියුලින් කියලා කියන්නේ ඊ타ත්ම හොඳ බෙහෙතක්. අතුරු ආබාධ අඩුයි. මවට සහ ලදරුවාට සිදුවෙන අතුරු ආබාධ අඩුයි. ඒක නිසා ඉන්සියුලින් ලබාගත යුතුමයි. දියවැඩියාව සඳහා දැනුවත් වීමට නිතරම අප සමග රැඳී සිටින්න.